Guys. ඉතින් ඔයාලත් ඇබ්‍රෝඩ් යන්න ඉන්න කෙනෙක් නම් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඔයාලත් වීසා ඩොකියුමන්ටේෂන්ස් බාර දෙන, එහෙම නැත්නම් බයෝමෙට්‍රික්ස් යන VFS ඔක්කොම කොළඹ වලට එකම ලොකේෂන් එකට ගෙනලා තියෙනවා කියන එක. ඉතින් ඒ නිසා ඒ VFS එකත් එක්ක දැන් ලීඩ් ඉන්ටර්නැෂනල් අපි පාර්ට්නර්ස් වෙලා ඉන්නවා. ඉතින් මෙතනින් එහාට ඔයාලගේ ඉස්සරහා තියෙන වීසා ප්‍රොසෙස් හැම දෙයක්ම හරි ලේසියෙන් කරලා දෙන්න අපිට පුළුවන්. ඉතින් ඊළඟට එන අපේ වීඩියෝස් වලින් ඔයාලට බලන්න පුළුවන් VFS එකත් එක්ක ඒ ඒ කන්ට්‍රීස් වල තියෙන බෙනිෆිට් මොනවද ඔයාලට හම්බ වෙන්නේ සහ අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ UK apply කරන ඔයාලට ලීඩ් ඉන්ටර්නැෂනල් අපිට දෙන්න පුළුවන් බෙනිෆිට් එක මොකද්ද කියලා. එන්නකෝ යන්න මාත් එක්ක. ඉතින් ඔයාලගේ වීසා ඩොකියුමන්ටේෂන් සබ්මිට් කරන්න එහෙම නැත්නම් බයෝමෙට්‍රික්ස් දෙන්න ඔයාලා VFS එකටම යන්න අවශ්‍ය නෑ. ඇයි කියලා දන්නවද? මොකද VFS එකත් එක්ක මේ වෙනකොටත් පාර්ට්නර්ස් විදිහට වර්ක් කරන නිසා අපේ ක්ලයන්ට්ස්ලාට ඔයාලට කොළඹ එන්න අපහසුතාවයක් එහෙම නැත්නම් මොන හරි ඉෂුව එකක් මොන හරි කරදරයක් වෙලා තියෙනවා නම් ඕනම රීසන් එකකට ඔයාට VFS එන්න අවශ්‍ය නෑ. ඔයාගේ ප්‍රොසෙස් එක VFS එක ඇවිල්ලා ඔයාලගේ ගෙදරදිම කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් දැන් තියෙනවා. ඉතින් ඊළඟට හම්බෙන කන්ට්‍රි එක එහෙම නැත්නම් බෙනිෆිට් එක මොකද්ද කියලා කල්පනා කරනවා නම් ලීඩ් ඉන්ටර්නැෂනල් අනිවාර්යයෙන්ම ෆලෝ කරලා තියාගන්න. මොකද අපි ඊළඟට ගේන වීඩියෝ එකත් එක්ක ඔයාලට දැනගන්න පුළුවන් මොකද්ද ඔයාලට හම්බෙන ඊළඟ බෙනිෆිට් එක කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. බයි!